Welcome to Ipal channel. Product safety policy එකට තැන් වෙච්ච item එකක් eBay list නොකර යුතු item එකක් awareness scheme එක තමයි build up කරන්නේ මේ වගේ දේවල් තියෙනවා නම් පළහා description එකෙන් mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න video remove යටතේ mention කරොත් මට හොයාගන්න පහසුයි ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ සම්බන්ධව share කරගෙන තියෙනවා බෙදාගෙන තියෙනවා ඉතින් ඒක ඔක්කොම බෙදාගෙන තියෙන්නේ 90කට එහා පැත්තේ කට්ටිය බෙදාගෙන තියෙන්නේ මේවා share කරගත්ත කට්ටිය තමයි තව කෙනෙක්ව අනතුරකට risk එකකට යන්නේ නැතුව අවදානයකට යන්නේ නැතුව බේර ගන්න ඕන නිසා right we have to remove your listing because you didn't follow up your product safety policy product that pose a health or safety hazard can't be listed on eBay eBay එකට තියෙන product safety policy එක යටතේ ඒවා අයින් වෙනවා කියලා තියෙනවා ඉතින් මේක ගොඩක් familiar වෙන්නේ නැති මේ සම්බන්ධ තියෙන abbreviations එක්කම ඒගොල්ලන්ගේ දාලා තියෙන wrapex එකෙන්ම ඉතින් මේ සම්බන්ධ තියෙන ඒවා තමයි අපිට list කරන්න හැක්කේ මේක තියෙන්නේ mini electric portable 24 watts chainsaw rechargeable cordless pruning woodworking කියලා තියෙන්නේ. ඉතින් woodworking වලට ගන්න chainsaw එකක් mini portable එකක්. මෙන්න මේකට තමයි වැදිලා තියෙන්නේ. ඉතින් ඒක product safety policy එකට තමයි මේ වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී safety කරනවා නම් safety policy එකට යටතේ කරනවා නම් වෙනම තියෙනවා safety policy යටතේ කරන්න. ඒතර මේකේ දාලා තියෙන information උයි title එකයි තියෙන images එක තමයි මේ issue එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් උඩින්ම තියෙනවා prohibited restricted item කියන තැන තියෙන policy එක තමයි කියවන්න කියන්නේ. ඒ කියන්නේ violation එක ගොඩක් වැඩි. වැඩි කියන්නේ level එක වැඩි violation කරලා තියෙනවා. right එහෙනම් list එකට දාන්න don't try this add to list එකට දාගෙන මම පරිස්සමෙන් කරන්න good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ epal hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුවර්ධින් ඉදිරියට යන්න ඔබට ජය and all the very best bring model Sri Lanka happy selling